guys. මේක අපේ first vlog එක. මම ෂෙලෝමි. මේ තමයි මගේ husband සුපුන්. ඉතින් අපි අද අපේ first vlog එක start කරන්න හිතුවේ Kottawatta River Bank Resort එකෙන්. මේ resort එක තියෙන්නේ උඩවලවේ. ඔයගොල්ලන්ට එන්න පුළුවන්. මේක natural sand එක තමයි තියෙන්නේ. ඔව්. ඇත්තට මේ resort එකේ විශේෂත්වය තමයි මේ resort එකේ ඔක්කොම කබානස් තමයි තියෙන්නේ. ගොඩක් foreigners ලා මෙතනට එනවා. ගොඩක් famous තැනක් නෙමෙයි. හැබැයි ගොඩක් foreigners ලා මෙතනට එනවා. ඔයගොල්ලන්ට එන්න පුළුවන්. කොළඹ ඉඳන් කිලෝමීටර 160ක් විතර දුර තියෙනවා. තව දේවල් තියෙනවා ඔයගොල්ලන්ට කියන්න. හොටෙල් එක ගැන අපිත් දැන් මෙතනට ආවා විතරයි. ඒ නිසා තව දේවල් තියෙනවා ඔයගොල්ලන්ට කියන්න. details ඔක්කොම කියන්න. ඔව් in detail description එකෙත් අපි ඔයගොල්ලන්ට දානවා. වීඩියෝ එක අන්තිම වෙනකල් බලන්න. අපි දැන් රැට කන්න කියලා හදන්නේ. අටමාරයි වෙලාව. ඔව් අපි ඩිනර් එක ගෙන්න ගත්තා. ඇත්තටම අපි රෙස්ටොරන්ට් එකට ගිහලා කන්නත් පුළුවන්. නමුත් අපි ඩිනර් එක සබාන එකටම ගෙන්න ගත්තා. මොකද රෙස්ටොරන්ට් එක ටිකක් බිසි. ඇත්තටම කෑම එක නම් හොඳට අරේන්ජ් කරලා තියෙනවා. අපි ලන්ච් එකත් මෙතනින් තමයි ගත්තේ අද දවල්. ලන්ච් එකත් හොඳටම තිබ්බා. ඔව් කියන්නේ ඇත්තටම කිසිම වැරද්දක් නැහැ කෑමවල. සබාන එකේ පොඩි පොඩි අඩුපාඩුකම් තියෙනවා arrangements වල. බට් ඒක කිසිම ඒක අපිට ලොකුවට ඉෆෙක්ට් වෙන්නේ නැහැ. ඉෆෙක්ට් උනේ නැහැ. ඇත්තටම අපි මේක එක worth of one night. මොකද කිසිම අවුලක් නැහැ resort එකේ. කිසිම disturbance එකක් නැහැ. ඒ නිසා මේ තමයි අපි ගත්ත අපේ dinner එක. ගත්ත කෑම. ඉතින් අපි අද one night stay කරනවා මෙතන. අපි දැන් කන්න හදන්නේ නම් අපි සම්බන්ධ ඉතින් අපි දැන් resort එකෙන් check out වෙන්න හදන්නේ. ඔයගොල්ලෝ අපේ vlog එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. අපේ YouTube channel එකේ නම tourtreats. ඒකට අනිවාර්යෙන් subscribe කරන්න. හදාන හැම vlog එකක්ම අන්තිම වෙනකල් බලන්න. මේ වගේම vlogs අපි ඔයගොල්ලන්ට ගේනවා. අපේ Instagram FB page එක අනිවාර්යෙන් follow කරන්න. අපේ hotel එකේ details ඔයගොල්ලෝ description එකේ දානවා. ඔව් අපි description එකේ අනිවාර්යෙන් දානවා. අපි දැන් යමු යන්නේ. එහෙනම් අපි ආයෙ මේ වගේ vlog එකකින් හම්බෙමු. Wah, ini juga